හෙලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ගෙදරටලා ඉන්නවද මොනව කරන්නද කම්මැලි? හලෝ මෙන්න සුපිරි වාසිය අලුතෙන් ගන් තුනක් ඇවිල්ලා තියෙනවා. මොනවද ඒ ගන් තුන කියලා අපි ඔක්කොම බලමු. මේකත් අමුතු ආතල් එකක් දෙන ගන් එකක්. M7 කියලා තමයි ගන් එකේ නම දීලා තියෙන්නේ. අපි නම වෙනස් කරමු. දන නැතුව රින. අනේ පලයන් හුත්තික පුතා මధుසංක පොන්නේ අම්මට හුකපන්. රින නෙවෙයි හුත්ත මම ධනරාජ මට ඇල මං හදාගත්ත මේ නමට. ඒක නැති කරන්න උඹට පුළුවන් ද පොන්නේ? එනි මේ මැරෙද්දි සුපිරි ආතල් එකක් දෙන අමුතු සද්දෙකුත් ඇහෙනවා. තවත් සුපිරි ගන් එකක් තමයි මේක. MP5 UMP වගේමයි. වදින වැදිලා කෙනෙකුට ඇපක් නැති වෙන්න. සුපිරියටම වදිනවා. කියන්න දෙයක් නෑ දැක්කනේ. එනිමිට නම් වදින සුපිරියටම කොරවලා යනවා එනිමිය. එක ගහද්දි දෙක නිකම්ම යනවා. ඉතින් අලුතෙන් එන තියෙන තවත් සුපිරි ස්නයිපර් එකක් තමයි මේක නම්. P2 කියලා වගේ උන් නිකන් ගහන්න පුළුවන්. මං වගේ වැඩ්ඩුන්ට ඉන්නවනම් සුපිරියට ගහන්න පුළුවන් ඉතින්. ගහන වෙලාව දැක්කනේ මේ පොටක්. අලුතෙන් එන තියෙන මැෂින් ගන් එකක් තමයි මේක. මේ නම් සුපිරියක් තදකොර වාසියක්. ඉඳගෙන ගහන්න පුළුවන් රෙවිගෙන උනත් ගහන්න පුළුවන් මේකෙන් නම්. එනිමින් නම් ඉන්න තැනක් හොයාගන්න වෙන්නේ නෑ. වීඩියෝ එක බලන්න හුකන්න එක පලයව් දැන්. සුපිරියට සෙට් ටයිම් කොල්ල සෙට්.